ආයිබෝවන් අපි අද රස නිවසින් උළුඳු වඩේ හදමු. පළමුවෙන්ම බලන්න උවමනා කරන දේවල්. අපි මේ රැයක් පොඬන්න තාලා ගත්ත උඳු වැට 200 ප්‍රමාණය. මේක රැයක් පොඬන්න දාලා බ්ලෙන්ඩර් කරගෙන තියෙන්නේ. ඊළඟට අවු මිරිස් කරල් 3ක ප්‍රමාණය, කරපිංචා ඉති 2ක් 3ක්, ලුණු ග්‍රෑම් 50ක් පමණ, ඩ්‍රම් මිරිස් කුඩු තේ හැන්දක්, සූදුරු ඇට ස්වල්පයක්, ලුණු අවශ්‍ය පමණ, බැදීමට පොල් තෙල්. දැන් අපි බලමු කොහොමද සාදා ගන්නා ක්‍රමය. පළමුවෙන්ම උඳු ටික අරගෙන එයට ලුණු, ඩ්‍රම් මිරිස් කුඩු, සූදුරු, අවු මිරිස්, කරපිංචා, මේ සියල්ල හොඳින් දාලා හොඳින් අතින් මිශ්‍ර කරගන්න ඕනේ. මේකට ලුණු එක්තර ගත යුතුයි. දැන් අපි මිශ්‍රණය හොඳින් මේ විදිහට අතින් මිශ්‍ර කරගනිමු. දැන් අපි උඳු මිශ්‍රණය සකස් කරන අවසానයි. දැන් අපි උළුඳු වඩේ සෑදීමට පෙර මෙම මිශ්‍රණය පැය 2ක් පමණ පිපෙන්නට තබා ගත යුතුයි. මේ තියෙන්නේ අපි පැය 2ක් පිපෙන්න තියාගත් උළුඳු වඩේ මිශ්‍රණය. දැන් මිශ්‍රණය හොඳට පිපිලා තින්නේ. අපි දැන් උළුඳු වඩේ හදන්න පටන් ගනිමු. දැන් අපි භාජනයක් ලිප තබා මේසේ තෙල් රත් වෙන විට සාදාටත් මිශ්‍රණයෙන් මේ විදිහට තෙලට දාලා උළුඳු වඩේ බෙද ගන්න ඕනේ. මිශ්‍රණය අරගෙන මැද හිලක් සාදා තෙලට දාමු. මේ තියෙන්නේ අද අපි රස නිවසෙන් හදපු උළුඳු වඩේ. ඔයාලටත් උළුඳු වඩේ ගෙදරදී හදලා රස බලන්න පුළුවන්. මේ උළුඳු වඩේ කන්න හදපු සම්බෝලය. අපේ ඊළඟ වීඩියෝ එකෙන් උළුඳු වඩේ සාදා ගන්නා සම්බෝලය ඔයාලට අපි ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා.